ආදරෙන් පිළිගන්නවා ඔයාලව ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඩිල්ලන් ටෙක් ලැබ් YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න අවුරුදු කාලෙත් එන්න එන්නම ලං වෙනවා. ඉතින් අපි හැමෝම ආසයි අපේ ගෙදර ෆර්නිචර් සෙට් එක ලස්සනට තියාගන්න. ඉතින් ඔයාගේ අතේ සල්ලි නැතුව ඇති අලුත් ෆර්නිචර් දැන් ගොඩක් ගණන්. ඉතින් අපිට කොහොමද මේවා ගන්නෙ කියලා ප්‍රශ්නයක් එනවා ඇති. හැබැයි ගයිස් ඔයාලගේ ගෙදර තියෙන පරණ පුටුවට එහෙම නැත්නම් පරණ සෝෆා එක ඉරිලා ගිහිල්ලා ජරා වැහිලා තියෙනවා නම් ඔයාටත් දැන් පුළුවන් ඒක අලුත් සෝෆා එකක් විදිහට ප්‍රතිනිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ සාමාන්‍ය වේවැල් පුටුවක් වුණත් මේ වෙද්දී සෝෆා එකක් බවට පත් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වෙද්දිත් ඒ ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන කට්ටිය ගොඩක් ඉන්නවා ලංකාවේ ඇතුලේ ගොඩක් ආයතන තියෙනවා. ඉතින් ඔයාලට පහසුවෙන්ම හොයාගන්න පුළුවන් සෝෂල් මීඩියාස් හරහා. ඉතින් අපිට ෆොටෝස් වලිනුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ පරණ සෝෆා එක එහෙම නැත්නම් පරණ වේවැල් පුටුව කොහොමද අලුත් සෝෆා එකක් විදිහට ලස්සනට හදාගෙන අවුරුදු දවසට එන්න කලින් ඔයාගේ සාලේ ඔයාගේ ගෙදර ලස්සනට ඇරේන්ජ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ ක්‍රමය හරහා අවුරුද්ද ලබන්න කලින්ම ඔයාට පුළුවන් අතේ ඇති මුදලට ඔයාගේ ගෙදර ඔයාගේ ලස්සනට ෆර්නිචර්ස් ටික ඇරේන්ජ් කරගන්න. ඉතින් ගයිස් වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට ෂෙයා කරන්න, ඒ වගේම ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.